අදත් ඔයාලම එකතු වෙලා ඉන්නේ SL Night YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඔයාලා නිතර edit කටයුතු කරන කෙනෙක්ද? එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම audio edit කරන්න ඕන වෙන්නේ. හරි. ඒකට තියෙන වැදගත්ම හොඳම software එකක් තමයි Audacity කියන්නේ. අද අපි කතා කරන්නේ මෙන්න මේ Audacity කියන software එක. එහෙම නැත්නම් audio editor එක ඔයාලගේ පරිගණකයට සාර්ථකව download කරගෙන install කරගන්නේ කොහොමද කියන එක. හරි, දැන් අපි මේ විදියට අපේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ. මේකට මුලින්ම ඔයාලට සිද්ධ වෙනවා ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. මම මේ විදියට මගේ Edge බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙතන සර්ච් කරන්න ඕනේ Audacity කියලා. හරි, එතකොට ඔයාලට මෙන්න මේ විදියට අපේ Audacity කියන software එක බලා ගන්න පුළුවන්. දැන් ඔයාලා මෙතනින් මෙන්න මේ download කියන එකට යන්න. ඔයාලා අනිවාර්යෙන් යද්දි බලන්න මෙන්න මේ Audacity කියන ඔරිජිනල් වෙබ්සයිට් එකටද යන්නේ කියලා. මොකද මේ වෙනකොට විවිධ ෆේක් වෙබ්සයිට් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ඔයාලා ඩවුන්ලෝඩ් කරන්න ගියොත් ඔයාලගේ පරිගණකයට හානියක් වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඔයාලා මෙන්න මේ official Audacity වෙබ්සයිට් එකමද කියලා පොඩ්ඩක් මෙන්න මේ වෙබ් ලින්ක් එක චෙක් කරලා බලන්න. හරි. දැන් මම යනවා මෙන්න මේ download කියන option එකට. ඒකට ගියාම අපි එනවා මෙන්න මේ වගේ තැනකට. මෙතනින් ඔයාලා මෙන්න මේ Windows, Mac OS ඒ වගේම Linux කියන option තුන යටතේම ඔයාලට මෙන්න මේ Audacity කියන voice editor software එක download කරගන්න පුළුවන්. ඔයාලගේ පරිගණකයට ගැලපෙන විදිහට ඔයාලා මේක download කරගන්න. මගේ පරිගණකයේ OS එක නම් Windows OS එකක් නිසා මම මෙන්න මේ Windows කියන උඩ ක්ලික් කරනවා. හරි. එතෙන් ආවම ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලගේ පරිගණකයේ processor එක 32 bit ද 64 bit ද කියන එක තෝරගෙන ඔයාලට මෙන්න මෙතනින් ෆයිල් එක download කරගන්න පුළුවන්. ඔයාලගේ පරිගණකයේ අලුත් පරිගණකයක් නම් අනිවාර්යයෙන්ම 64 bit තමයි ඔයාලගේ පරිගණකය. එහෙම නැත්නම් ඔයාලගේ පරිගණකය 32 bit එකක් වෙන්නත් පුළුවන්. ඒක ඔයාලට check කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට my computer උඩ click කරලා Alt එකත් එක්ක enter press කරාම ඔයාලා එනවා මෙන්න මේ වගේ තැනකට. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ පරිගණකය මොන බිට්ද කියලා දැනගන්න. හරි. මේ තියෙන system type එක යටතේ ඔයාලට පුළුවන් ඔයාලගේ පරිගණකයේ operation system එක 64 ද 32 ද කියලා දැනගන්න. මගේ එක නම් 64 bit. මේ තියෙන්නේ 64 bit operating system. හරි. එහෙනම් දැන් මට ඕන වෙන්නේ මෙන්න මෙතනින් 64 bit එක. මම එතනින් මෙන්න මේ විදියට මෙන්න මේ download exe කියන එක download කරගන්න. ඔයාලට කැමති නම් පුළුවන් මේ download කරගන්න මේ zip file එක. හරි. මම මෙන්න මේ download exe කියන එක download කරනවා. එතකොට මෙන්න මේ විදියට අපේ Audacity setup එක download වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේක එච්චර ලොකු software එකක් නෙමෙයි. මේ 15ක විතර වගේ software එකක්. මේක download වෙන්න ගත වෙන කාලය පුරුදු විදිහටම ඔයාලගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක මත තමයි රඳා පවතින්නේ. හරි. දැන් මේ විදිහට මගේ setup file එක download වෙලා ඉවරයි. අපි මෙන්න මේ folder සලකුණ උඩ click කරලා මෙන්න මේක download වුණ තැනට යමු. මෙන්න මේ විදිහට තමයි Audacity setup එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක උඩ ඔයාලා right click කරලා මෙන්න මේ open කියන එක දෙන්න. මෙතනින් ඔයාලා මෙන්න මේ okay කියන එක දෙන්න. ඊට පස්සේ next කියන එක දෙන්න. මෙතනිනුත් next කියන එක දෙන්න. මෙතන ඔයාලට පුළුවන් මේක save වෙන්න ඕන file path එක නැත්නම් file location එක තෝරලා දෙන්න. මේක ඔයාලා නම් වෙනස් කරන්න යන්න ඕනේ නැහැ. ඊට පස්සේ මේ next කියන එක දෙන්න. මෙතනින් අහලා තියෙන්නේ මගේ පරිගණකේ මෙන්න මේක කලින් install කරලා තියෙනවා. ඒ folder එකටම දැන් අලුතෙන් install කරන එකත් replace කරන්නද කියලා. ඒකත් ඔයාලා yes කියලා දෙන්න. මේ වීඩියෝ එක කරන්න ඕන නිසා ඒ software එක uninstall කරලා ආයෙ මේ reinstall කරන්න. එතකොට කලින් install කරලා තිබ්බ නිසා ඒකේ නමින් folder එකක් හැදිලා තියෙනවා මගේ C-Disk එකේ. අන්න ඒක තමයි මෙතනදී ආලා කිව්වේ. හරි. ඔයාලගේ පරිගණකයේ desktop එකට shortcut එකක් ඕන නම් මෙතනින් ඔයාලා මේ
හරිය දාන්න. මගේ නම් ෂෝට් කට් එකක් ඕන වෙන්නේ නැහැ. මොකද මම කලින් මේක පින් කරලා තියෙන්නේ මගේ ටාක්ස් බාර් එකට මෙතනට. හරි. දැන් ඔයාලා next කියන එක දෙන්න. install කියන එක දෙන්න. එතකොට මෙන්න මේ විදිහට මේක install වෙයි. ඒකටත් ගත වෙන කාලය ඔයාලගේ පරිගණකයේ performance මත තමයි තීරණය වෙන්නේ. හරි. දැන් මෙන්න මේ launch Audacity කියන එක ඔයාලා දෙන්න. කැමති නම් දෙන්නත් පුළුවන්. නැත්නම් ඉතින් හරි අයින් කරන්නත් පුළුවන්. මම දැන් මේ finish කියන එක දෙන්නම්. එතකොට මෙන්න මේ විදිහට අපේ Audacity කියන sound editor software එක open වෙනවා බලා ගන්න පුළුවන්. හරි. මේ විදිහට තමයි අපිට පුළුවන් වෙන්නේ සාර්ථකව අපේ පරිගණකයට මෙන්න මේ Audacity කියන audio editor එක install කරගන්න. හරි. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට සාර්ථකව අපේ පරිගණකයට Audacity කියන audio editor එක install කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම අද වීඩියෝ ගානට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ තවත් බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න මෙන්න මේ bell icon එකත් ඕල් දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් අපේ Facebook page එක, Instagram page එක, ඒ වගේම Telegram WhatsApp group සමග සම්බන්ධ වෙන්න සහ මගේ personal WhatsApp account එක සහ Telegram account එක හරහා මාත් එක්ක සම්බන්ධ වෙන්න. ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු ඕනම දෙයක් මෙන්න මේ මගේ contact details හරහා මාත් එක්ක කතා කරගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න නැත්තම් මෙන්න මේ වීඩියෝ ටිකත් එහෙනම් ඔයාලා බලන්න.